අද මං හිතුවා කතා කරන්න protezione speciale permesso soggiorno එක. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික කාඩ් එක අතේ තියෙන අයට නිරන්තරයෙන්ම තියෙන ගැටලු කිහිපයක්. මේක ගැන අපි වරින් වර කතා කරලා තියෙනවා. නමුත් දිගටම අපි මේක ගැන අහන නිසා මං හිතුවා අදත් ඒක ගැන ආයෙ පොඩ්ඩක් රිමයින්ඩ් එකක් එහෙම නැත්නම් ආයෙ මතකය අලුත් කරන්න කියලා. ඇත්තටම protezione speciale permesso soggiorno එක දෙන්නේ අවුරුදු 2කට. මේක රිනිව් කරන්න පුළුවන්, යාවත්කාලීන කරන්න පුළුවන්. හැබැයි මේක කන්වර්ට් කරන්න බැහැ. 2023න් පස්සේ ගත්තා නම් ඔයාට මේක කන්වර්ට් කරන්න බෑ. ඇත්තටම මම දන්නේ ඇයි මේක කන්වර්ට් කරන්න ඕනි කියලා හිතන්නේ. මේකෙන් ෆැමිලියාර් එක කරන්න පුළුවන්. පවුලේ අයව ගෙන්න ගන්න පුළුවන් වඩා පහසුවෙන්. සාමාන්‍ය lavoro subordinato permesso soggiorno එකකට වැඩිය පහසුවෙන් ඔයාට protezione speciale permesso soggiorno එක තියෙනවා නම් පවුලේ අයව ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඉතාලි පුරවැසි භාවය අයදුම් කිරීමේදී protezione speciale permesso soggiorno එක අයට විශාලම වාසිය තමයි ඒගොල්ලෝ අනිත් අය වගේ අවුරුදු 10ක් ඉන්න ඕනේ නෑ. ඒගොල්ලන්ට අවුරුදු 5ක permesso soggiorno එක තියෙනවා නම් අවුරුදු 5ක් වෙනවා නම් අරගෙන ඒගොල්ලන්ට පුළුවන් ඉතාලි පුරවැසි භාවය අයදුම් කරන්න. ඉතින් protezione speciale අයට තියෙන බරපතලම නිරන්තරයෙන්ම අපෙන් අහන ප්‍රශ්න ටික තමයි ඔය ටික. වැඩි විස්තර දැනගන්න ඕන නම් අපිට කතා කරන්න. අපි පුන්තෝ ඉමිග්‍රාති. මම වීණා ගමගේ. අපි දුරකථන අංක දෙක තමයි 331 83 26 927. එහෙම නැත්නම් 331 912 49 05. මේ දුරකථන අංක දෙකට අපි උත්තර දුන්නේ නැත්නම් අපිට WhatsApp පණිවිඩයක් තියන්න අපි පුළුවන් වෙච්ච පළවෙනි අවස්ථාවෙම ඔයගොල්ලන්ට උත්තර දෙනවා. බොහොම ස්තුතියි. මම වීණා ගමගේ පුරුදු විදිහටම පුන්තෝ ඉමිග්‍රාති ආයතනය වෙනුවෙන්. පුන්තෝ ඉමිග්‍රාති අපේ භාෂාවෙන් අපේ තැනක්..